අම්මට උඩුවක්කේ අම්මා බා ඔයාව දැකලාමයි මේ ආවේ. ඔයගොල්ලෝ දැන් Facebook එකේ එන ජනප්‍රිය කෙනෙක් කේ. Thank you, thank you මහත්තයා. ඒක නෙවෙයි මේ ඇයි මේ ඩොක්ටර් මොක්ටේල් කියලා දාලා තින්නේ? ඔයා පරණ දොස්තර කෙනෙක්ද? අයියෝ නෑ මහත්තයා, වස විස නැති දේවල් දෙන නිසා ඩොක්ටර් කියලා කියන්නේ. ඇල්කොහොල් ජාති නැති හින්දා තමයි මොක්ටේල් කියලා කියන්නේ. දෙයියන් පා ඇත්තක්කේ. අක්කේ ඔයාලගේ වීඩියෝ එකක් බැලුවොත් අක්කේ ඇඟට මාර ෆිට්. ඔයා කියන දේ සහතික ඇත්ත. මේ මටත් දෙන්නකෝ එහෙනම් ඔය වස විස නැති හොඳ පළතුරු එකක් දෙන්නකෝ. ආ හරි, එහෙනම් මහත්තයා වාඩි වෙන්නකෝ, මං මහත්තයාට දාලා දෙන්නම් ජූස් එක. මහත්තයා. ආ thank you මල්ලි. මල්ලි මොනවද ඔය කිව්වේ කොහොමද? ඇඟට හිතයි ඇඟට සැපයි මොකද්ද ඔය දාන්න එපා කිව්වනේ මේකට මොකුත් මේ දාලානේ ගෙනල්ලා තියෙන්නේ. මහත්තයා හිස් කෝප්පේද ඉල්ලුවේ? ඔය මම ඕඩර් කරේ මොකුත් වස විස කවලම් නැති ඇල්කොහොල් මොකුත් දාලා නැති පළතුරු බීම එකක්. මේ මොකද්ද ඔය මේ ගෙනත් තියෙන්නේ? සමීර, සමීර මෙහෙ එන්න. ඒ දොස්තර අක්කේ මේ මොකද්ද ඔය මේ එන්න ආයෙ ළඟට ගන්න බෑ කසිප්පු ගඳයිනේ. දැන් හරි බලන්න මහත්තයා. දැන් බලන්න කියන්නේ අක්කේ. ඒ අක්කේ දැන් හරිනේ. කොච්චර කිව්වා මූ අදත් බීලා නෑ ඇවිල්ලා තියෙන්නේ..